Qudra Lake Chain ada අපි යනවා අල් කුද්‍රා ඩෙසර්ට් එකේ බාබකියු එකක් දාන්න උදේම මාත් එක්ක ඉන්නවා හරෙන්ද්‍ර එයාගේ ලවිං වයිෆ් ඊට පස්සේ එයාගේ බබාලා දෙන්නත් අපිත් එක්ක යනවා දැන් අපි තාම මගේ යන ගමන් ඉන්නේ තව චුට්ටු දුරයි අල් කුද්‍රා වලට තව ටිකකින් ඔයාලට මම ලස්සන ඩ්‍රෝන් ෂොට් එකක් දෙන්න උදේට ඉර පායගෙන ඉන්නේ කොහොමද කියලා අපි ගිහිල්ලා බලමු ඉස්සරහට guys අපි දැන් ඇවිල්ලා ඉන්නේ ඩුබායි ඉඳලා එද්දී last exit කියලා හම්බෙන තැනට ඔයාලට පේනවා ඇති මෙතන වටේ මෙහෙම තියෙන්නේ අපි අර සයිඩ් එකේ ඉඳන් තමයි අපි ඩුබායි ඉඳන් එද්දී මෙහාට එන්නේ මෙතන ඔයාලට vehicle එක stop කරලා ඔයාලගේ refuel කරගන්න පුළුවන් ඊට අමතරව shop එකක් තියෙනවා ඔයාලට ඕනේ කැම් බීම ඊට පස්සේ wood fire ඔයාලට දර ගන්න ඕන නම් ඊට පස්සේ washroom facility එකක් තියෙනවා මෙතන තමයි ඔයාලට හම්බෙන අන්තිම exit point එක අල් කුද්‍රා ඩෙසර්ට් ඒරියා එකට හැරෙන්න කලින් ඔයාලට මොන හරි services top up කරගන්න ඕන නම් ඒ දේවල් කරගන්න පුළුවන් ඊට අමතරව මෙතන ඔයාලට පේනවා ඇති බෝඩ් එක දැන් අල් කුද්‍රා lakes love lake and parking කියලා right අපි තා චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා බලමු මෙතන කොහොමද කියලා right අපි ගිහිල්ලා බලමු පාර කොහොමද අපි යන ලොකේෂන් එකේ තියෙන ලස්සන තැන් මොනවද කියලා ඔන්න guys අපි දැන් බාබකියු එක දාන ස්පොට් එකට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් කාර් එක පාක් කරා. දැන් අපි බඩු ටික සෙටප් කරගන්න ඕනේ. හරි. දැන් එහෙනම් ඔයාලා බලන් ඉන්න අපි මොකද කරන්න කියලා. guys අපි දැන් බාබකියු සෙටප් එක කරගෙන යන්නේ තාම චාකෝල් ටික රත් වෙනවා හරෙන්ද්‍ර මහතා සමග විරිඳ බලාගෙන ඉන්නේ කෑමට මේගොල්ලෝ නම් ප්ලේ කරන ගමන් ඉන්නේ දැම්මම ඉඳලාම guys මන් දැන් බාබකියු එක සෙටප් කරලා හරෙන්ද්‍ර අයියා බ්‍රෙක්ෆාස්ට් එක රෙඩි කරනකල් මං චුට්ටක් ඇවිදලා ඔයාලට පෙන්නන්නම් වටේ තියෙන මෙතන ලේක් එකේ ඉන්න කුරුල්ලෝ
මාරම ලස්සනයි වතුරේ ඉන්න කුරුල්ල වර්ග ගොඩක් ඉන්නා මෙතෙන්ට આવත් ඔයාලට බලන්න පුළුවන්. හරි දැන් පොඩ්ඩක් බඩගිනි අපි ආපහු ගිහිල්ලා බලමු බ්‍රේක්ෆාස්ට් එක කොහොමද කියලා. Free
වෙලා පොඩ්ඩක් රිලැක්ස් එකේ මේ ගහටලා ඉවෙන්ට්ලා ඉන්දී අපිට මෙතන විසිටර්ස්ලා ටිකක් ඇවිල්ලා ඉන්නවා මෙන්න මේ බලන්න ඔයාලට පේනවා ඇති මෙතන ඉන්නවා ලොකු කුරුල්ලෝ තුන් දෙනෙක් එයාලට කියන්නේ ග්‍රේ ක්‍රවුන් ක්‍රේන් කියලා ඒගොල්ලෝ ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි හැබැයි අපි අත ගන්න මොනවත් කන්න දෙන්න ගියේ නෑ ඒ උනාට එයාලා අපි ළඟටම වෙලා ඉන්නවා දැන් ගොඩක් වෙලා ඉඳන් ඔව් අපි දැන් හැමදේම ඉවර කරලා ඉවරලා ඔක්කොම ගාබේජ් බෑග්ස් වලට දාගෙන සේරම අපි අතන තියෙන ගාබේජ් බින් එකක් ඒකට යන ගමන් ඩම්ප් කරලා යන්න දැන් ඔක්කොම රෙඩි කරනවා අපි දැන් ඔක්කොම අස් කරලා ඉවරයි හොඳ ඩේ එකක් තිබ්බද මේගොල්ලොත් එක්ක මම මාර විදිහට එන්ජොයි කරා සුපර් ලොකේෂන් එකක් මෙතන තියෙනවා ඊට පස්සේ ඔයාලට බලන්න ගොඩක් බර්ඩ්ස්ලා ඉන්නවා ඔයාලා vlog එකේ දකින්න ඇති එක එක අපි ලංකාවේ දකින්න හම්බෙන්නේ නැති જાතිය කුරුල්ලෝ වරකට ගොඩක් ඉන්නවා. ඒගොල්ලෝ ගොඩක් මට පේන්නේ මිනිස්සුත් එක්ක මූව් වෙලා පුරුදුයි. ඉතින් ඔයාලා එනවා නම් ඒගොල්ලන්ට කරදරයක් කරන්න නැතුව අපි ඒගොල්ලන්ගේ තැන ඉන්නේ කියලා මතක තියාගෙන ඔයාලා ගේන කුණු ඔක්කොම දේවල් ගෙනහිල්ලා මේ තැන ක්ලීන් එකට තියාගෙන මේගොල්ලෝ ඒක ගොඩක් මේන්ටේන් කරනවා කියලා පේනවා. ඒගොල්ලන්ටත් උදව් වෙන විදිහට අපි ඔක්කොම ගාබේජ් අපි අයින් කරලා පිළිවෙලට එහෙනම් අපි දැන් යන්න ලෑස්ති වෙනවා හැමෝටම ස්තුතියි vlog එක බැලුවට subscribe කරන්න like කරන්න share කරන්න අලුත් locations ඕනනම් පල්ලෙහින් comment එකක් දාන්න එහෙනම් හැමෝටම ජය වේවා bye